හායි ගායිස්, කොහොමද ඔයගොල්ලෝ හැමෝටම? ඔන්න අපි තවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අප්‍රේල් එනවා. ඒ හින්දා අපි ළඟ ළඟ ටී-ෂර්ට් අයිටම් ටිකක් අවුට් කරනවා. ඕගොල්ලොන්ට අඳින්න ගන්න වගේම යාළුවන්ට නෑදෑයන්ට තෑගි දෙන්නත් අපෙන් ටී-ෂර්ට් වර්ග ඕඩර් කරන්න පුළුවන් අඩු මුදලකට හොඳ තත්ත්වයකට. ඉතින් අපි දවස් දෙකක් තුනක් ඇතුළත පාර්සල් එක ඩිලිවර් කරනවා. நெறைய பேர் வந்து அக்கா மூணு நாளைக்கு முன்னாடி போட்ட க்ராப் டாப் இப்போ இல்லையா அப்படின்னு கேட்டாங்க. அது இல்ல, அதனால தான் உங்களுக்காக இந்த வீடியோ எடுத்துட்டு வந்திருக்கு. சைஸ் ப்ரைஸ் என்ன பார்த்தீங்கன்னா மீடியம் லார்ஜ் எக்ஸ்எல் சைஸ், அதே மாதிரியே 4 கலர்ஸ் சேம் ப்ரைஸ். உங்களுக்கு பிடிச்சிருக்குன்னா என் வாட்ஸ்அப் நம்பர் கீழே இருக்கு. அதே மாதிரியே நீங்க வாட்ஸ்அப் இல்லைன்னா கால் பண்றதுக்கு புது நம்பர் ஆட் பண்ணிருக்கு. හායි ගයිස්, කොහොමද ඔයගොල්ලෝ ඔක්කොටම? ඉතින් ඔන්න අපි තව වීඩියෝ එකක් අරගෙන ආවා. අප්‍රේල් සීසන් එක එන හින්දා අපි අලුතෙන් කරලා තියෙන ටී-ෂර්ට් ඔක්කොගේම වීඩියෝ ටක් ටක් ගාලා අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් දාපු ගමන් බලලා ඕඩර් එකක් දාන්න ඕන නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් ගිය පාර අපි දාපු ක්‍රොප් ටොප් එකේ ස්ටොක් ඔක්කොම දැන් ඉවර වෙලා තමයි තියෙන්නේ. ඒක ගන්න බැරි වුණ කට්ටියට මෙන්න මේක ගන්න පුළුවන්. ඉතින් ඒක ගත්ත කට්ටිය දන්නවා ඒකට කොච්චර පහසුද කොච්චර ලස්සනද කියලා. මේකත් එන්න ඒ වගේම තමයි. එහෙනම් අපි දැන් බලමු මේක කොහොමද කියලා. හරි, අපි කරපු අනිත් ක්‍රොප් ටොප් එක දැනටමත් ඒකේ ස්ටොක් ඉවර වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඒක ගන්න බැරි වුණ කට්ටියට මේකෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් දැනටමත් මං කිහිප දෙනෙකුට මේකේ ෆොටෝස් දාලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ඕඩර් කන්ෆර්ම් කරා නම් ඒගොල්ලෝගේ ඕඩර්ස් දවස් දෙකක් ඇතුළත හම්බ වෙයි. මේ දවස්වල සීසන් එකත් එක්ක පොඩ්ඩක් සමහරක් විට පරක්කු වෙන්න පුළුවන්. දවස් 4කට වැඩිය පරක්කු වෙනවා නම් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න. මං බලන්නම් මොකද පරක්කු කියලා. ඊට අමතරව මැසේජ් ගොඩක් ඇවිල්ලා තියෙනවා. සමහර ඒවාට අපිට රිප්ලයි කරගන්න තවමත් බැරි වුණා. ඉතින් අද දවස ඇතුළත ඒවට රිප්ලයි කරගන්න පුළුවන් වෙයි. ඉතින් මෙන්න මේකෙත් කලර්ස් 4ක් තියෙනවා. ෆිට් ඔන් කරපු ෆොටෝ එක මම අයියෙන් දානවා. මොඩල් ෆිට් ඔන් කරලා තියෙන සයිස් එක ලාජ් සයිස් එක. මම ෆිට් ඔන් කරලා තියෙන XL size එක. සාමාන්‍යයෙන් මගේ උරහිස් එහෙම පළලයි, අත් ටිකක් මහතයි. හැබැයි මට මේක ෆිට් එකටත් නෑ, නෝමල් විදිහට තියෙනවා. කලර්ස් 4 පෙන්නන්නම්. මේම පෙන්නනවට අමතරව අපි ෆිට් ඔන් කරපු ෆොටෝ එකක් දාලා තියෙනවා. ඒ වගේම මේකේ ප්‍රින්ට් එක, මැටීරියල් එක, මැහුම් මේ දේවල් කොහොමද කියලා මං ෆිල්ටර් ඉෆෙක්ට් මුකුත් දාන්න නැතුව වීඩියෝ එක ලං කරලම මේකට අරගෙන අප්ලෝඩ් කරනවා. ඉතින් මේ කලර් එක, මේක ඒ වගේ මේ කලර්ස් දෙකෙන් ගන්නත් පුළුවන්. මේකේ සයිසස් තුනක් තියෙනවා, මීඩියම්, ලාජ්, XL size එක. ඒ වගේම මේකේ ප්‍රයිස් එක 690ක් විතරයි වෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට 690කට ඩෙලිවරි චාර්ජ් එක 380කට ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා හැම තැනම ඩෙලිවරි චාර්ජ් එක 400 ගණන් තමයි වෙන්නේ. ඒ වගේම වැඩි වෙන හැම කිලෝ එකකටම ඩෙලිවරි චාර්ජ් එක වැඩි කරගන්නවා. ඉතින් අපෙන් කිලෝ 100ක් ගත්තොත් අපි ඩෙලිවරි චාර්ජ් එක වැඩි වීමක් කරන්නේ නැහැ. ඩෙලිවරි චාර්ජ් එක 390ක් විතරයි. ඒ වගේම ඕඩර් එක දවස් දෙකක් ඇතුළත ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මේ දවස් වල නම් දවස් තුනක් විතර යයි සමහර විට ඒක වෙනස් වෙන්නත් පුළුවන්. කිව්වේ දවස් දෙකක් ඇතුළත හම්බ වෙන්නත් පුළුවන්. නැත්තම් දවස් තුනෙන් අනිවාර්යයෙන්ම ඩෙලිවර් වෙයි. ඊට වැඩිය පරක්කු වෙන්නේ නෑ. ඔයගොල්ලන්ට මේ වගේ අඩු මුදලකට හොඳ තත්ත්වයකට හම්බ වෙන්නේ ප්‍රින්ට් කරන්නේ, කට් කරන්නේ, මහන්නේ මේ හැම දෙයක්ම කරන්නේ අපිම හින්දා. ඉතින් ඔයගොල්ලන්ට ගාමන්ට් එකකින් ඩිරෙක්ට් ටී-ෂර්ට් අයිටම් අරගෙන සාර්ථක ව්‍යාපාරයක් කරන්න වගේම එදිනෙදා පාවිච්චියටත් ගොඩාක් කල් පාවිච්චි කරන්න පුළුවන් හොඳ තත්ත්වයේ ටී-ෂර්ට් වර්ග එකම ජාතියේ ඒවා නෙවෙයි වෙනස් වෙනස් වර්ග කාලයට අනුව ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අපි ළඟ ළඟ ටී-ෂර්ට් අයිටම් කිහිපයක් අවුට් කරා. ඒ වගේම ටී-ෂර්ට් අයිටම් ගොඩක් මහගෙන යන ගමන් තියෙනවා. ඒ වගේ වැඩත් එක්ක ගොඩාක් කාර්යබහුල වෙලා තියෙන්නේ. අපි ෂොප්ස් වලට බාර දෙන ඕඩර්ස් තියෙනවා. ඒ වගේම පැකින් ඕඩර්ස් තියෙනවා. ඒ හැම දෙයකම වැඩ හරියට බලලා බැලන්ස් එක කරගෙන යන්න ඕන. ඉතින් ඒ ගමන්ම ඔයගොල්ලොන්ගෙන් එන මැසේජ් වලටත් අපි පුළුවන් තරම් ඉක්මනින් රිප්ලයි කරනවා. කෝල් කරන්න දීලා තියෙන නම්බර් එකට ඔයගොල්ලෝ WhatsApp නැත්තම් එහෙම මැසේජ් කරන්න දන්නේ නැත්තම් ඒ වගේ ප්‍රශ්න තියෙන අයට කෝල් කරන්න දීපු නම්බර් එකට කෝල් කරන්න පුළුවන්. සමහර විට කෝල් ආන්සර් කරන්න බැරි වෙනවා. එහෙම නැත්තම් ලයින් බිසි වෙනවා වගේ දේවල් වලදී අපි කෝල් බැක් කරනවා. එහෙම නැත්තම් ඔයගොල්ලන්ට WhatsApp දාලා තියෙන ඒවටත් අපි පුළුවන් තරම් ඉක්මනින් රිප්ලයි කරනවා. ඉතින් මේකේ පොඩි ස්ටොක් එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයගොල්ලන්ට අපෙන් ටී-ෂර්ට් ගන්න අයිඩියා එකක් තියෙනවා නම්. Channel එක subscribe කරලා තියාගන්න. මේක නැතුව අපි ඊළඟට දාන එක ඔයගොල්ලන්ට ඕකේ වුණොත් ටක් ගාලා ඕඩර් එකක් දාන්න පුළුවන්. අපි එකම විදිහේ ඒවා නෙමෙයි, වෙනස් වෙනස් විදිහේ දේවල් තමයි අවුට් කරන්නේ. ඒ වගේම අප්‍රේල් මැයි පහු වෙලා ටී-ෂර්ට් විතරක් නෙමෙයි, අපෙන් ෆ්‍රොක් වර්ග, ස්කර්ට් වර්ග ඔය දේවලුත් ඕඩර් කරන්න පුළුවන් වෙයි. ඒ වගේම මේක බලන තව කෙනෙක් කැමති ටී-ෂර්ට් වර්ග තියෙනවනේ. කිව්වේ මං මෙන්න මේ ඩිසයින් එකට කැමති, මේක ඕගොල්ලෝගේ තිබ්බනම් හොඳයි කියන යෝජනා. ඉතින් ඒවා කමෙන්ට් එකක් දාන්න අපි රිප්ලයි කරනවා. ඒ වගේම අපි ඒව බලලා ඉස්සරහට කරන්න අයිඩියා එකක් තියෙනවා. ඉතින් එතන හොඳ දේවල් තියෙනවා නම් අපි ඒක පොඩ්ඩක් බලලා එහෙම වුණොත් අපි ඊළඟට කරන ටී-ෂර්ට් එක ඕගොල්ලෝ යෝජනා කරලා තියෙන ටී-ෂර්ට් එක වෙන්නත් පුළුවන්. ඉතින් මේකට අමතරව අපි ඒ කිව්වේ දැන් අපි ක්‍රොප් ටොප් අයිටම් දෙකක් අවුට් කරානේ. ඒවා අඳින්න අකමැති කට්ටියට අපි normal oversize T-shirt set එකක් printed එකක් ඊළඟ වීඩියෝ එකේදී අරගෙන එනවා. ඉතින් ඒක ඕගොල්ලොන්ට සතියක් ඇතුළත අවුට් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව බලන්න. මේකේ ප්‍රයිස් එක, සයිස් එක, ඩෙලිවරි චාර්ජ් එක දැනට ගන්න පුළුවන් අයිටම් මොනවද හැමදේම කියලා තියෙන්නේ. ඒක බලලා ඔයගොල්ලන්ට මැසේජ් එකක් දාන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝගේ කාලය වගේම අපේ කාලයත් ඉතුරු වෙනවා. ඔයගොල්ලන්ට ඉක්මනින් ඕඩර් එකක් දාගන්නත් පුළුවන්. වීඩියෝ එකකම කියනවා වගේ අපේ රෙදි වල තියෙන ක්වොලිටි එක එකින් එකට වෙනසක් වෙන්නේ නෑ. වැඩි වුණොත් මිසක් අඩු වෙන්නේ නෑ. ඉතින් මැටීරියල් එක, ප්‍රින්ට් එක, මැහුම මේ හැමදේම හොඳම තත්ත්වයෙන් ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් එක්ස්පෝර්ට් ක්වොලිටි එකට ඔයගොල්ලන්ට අපෙන් ටී-ෂර්ට් වර්ග ගන්න පුළුවන්. අප්‍රේල් වල අවුරුදු එනවා. ඔයාට අඳින්න වගේම නෑදෑයොන්ට යාළුවොන්ට අපෙන් ටී-ෂර්ට් වර්ග අඩු මුදලකට ගෙදරටම ඕඩර් කරලා ගන්න පුළුවන්. ෂොප් එකකට ගිහිල්ලා බලලා තෝරලා ගන්නවටත් වැඩිය හොඳට මේ වීඩියෝ එකේ මම හැමදේම පැහැදිලිව කියලා වගේම වීඩියෝස් අරගෙන දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට බය නැතුව ඕඩර් කරලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට බිස්නස් එකක් පටන් ගන්න අයිඩියා එකක් තියෙනවා නම් අපෙන් ටී-ෂර්ට් වර්ග අරගෙන සාර්ථකව ස්මෝල් බිස්නස් එකක් පටන්ගෙන කරගෙන යන්න පුළුවන්. මොකද අපෙන් දිගින් දිගටම ටී-ෂර්ට් වර්ග ඩිරෙක්ට් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පැහැදිලිව පේනවා මේකත් අපේ කලින් ටී-ෂර්ට් වගේම හොඳ තත්ත්වයකින් නිමාවක් කරලා තියෙනවා කියලා. ඉතින් අපි ගොඩක්ම ෂොප්ස් වලට තමයි අපේ ඕඩර්ස් දාන්නේ. ඒ කිව්වේ හෝල්සේල් ඕඩර්ස් තමයි අපි ගොඩක්ම දාන්නේ. හැබැයි එහෙමයි කියලා අපි රීටේල් ඕඩර්ස් කරන්නේ නැතුව නෑ. අපිට රීටේල් ඕඩර්ස් ගොඩාක් එනවා. ඒ කිව්වේ ටී-ෂර්ට් එකක් දෙකක් පාවිච්චියට ගන්න අය. ඉතින් එහෙම ඕඩර් දාන ගොඩාක් කස්ටමර්ස්ලා ඉන්නවා ගොඩ කාලෙක ඉඳලා. ඉතින් ඕනම කෙනෙකුට අපෙන් ඩිරෙක්ට් ටී-ෂර්ට් අයිටම් අරගන්න පුළුවන්. ඉතින් අපි නිතර නිතර අලුත් අලුත් විදිහේ දේවල් තමයි ඔයගොල්ලන්ට දෙන්නේ. ඒ වගේම හොඳම තත්ත්වයේ දේවල්. ඒ දේවල් ගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට ස්ටොක් ඉවර වෙන්න කලින් ඔයගොල්ලන්ට ඕඩර් එකක් දාගන්න පුළුවන්. මොකද අපේ ටී-ෂර්ට් වලට තියෙන ඉල්ලුම වැඩිකම හින්දා ඉක්මනින් ස්ටොක් ඉවර වෙනවා. ඉතින් මේ දවස්වල ගොඩක් කාර්යබහුලයි. ඒත් එක්ක මේ විදිහට තමයි වැඩ වෙන්නේ. ඔයගොල්ලන්ට ගොඩාක් ඒ වගේ වීඩියෝස් ගන්න බැරි වෙනවා. මං සමහර වෙලාවට තමයි ඔය පොඩි පොඩි වීඩියෝ ක්ලිප්ස් අරගෙන තියාගෙන වීඩියෝ එකට ඇඩ් කරන්නේ. ඉතින් අනිත් ටී-ෂර්ට් අයිටම් එකත් එක්ක තවත් ලස්සනම ලස්සන වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලෝ හැමෝම හම්බ වෙන්න එන්නම්. එතකන් හැමෝටම බයි..